අපි හැමෝගෙම කැන්සර් සෙල්ස් තියෙනවා. ඔයාගෙත් තියෙනවා, මගෙත් තියෙනවා. මම අහලා තියෙනවා දවසකට හරියට දන්නේ නැහැ. කැන්සර් සෙල්ස් 32ක් විතර මිනිස්සෙක් 30ක් 32ක් හැදෙනවලු මිනිස්සෙක්. මිනිස්සුන්ගේ කැන්සර්ස් තියෙන තැන් වලින් වැඩිපුර රැස් හිදෙනවලු PET scan machine එකකින් බලද්දි. නේ එතකොට මේ රටවල මිනිස්සු දුප්පත් ළමයි. හරිද? අනිත් රටවල වල මිනිස්සු සෞඛ්‍යයට ගෙවනවා ඉන්ෂුරන්ස් ෆී එකක් මාසිකව. එන උදාහරණයක් විදිහට ඩොලර් 100 ගානේ මාසෙකට ගෙවනවා අපි. අපේ රටේ වාහනයකට දෙන මේ මූලිකත්වයවත් මිනිස්සුෙකුට දෙන්න නැහැ කියලා කියනවා. මේක කරලා අයින් කරපුවම වැඩේ හරි. අපේ රටේ ගෙස් කරන ડોක්ටර් ගෙස් කරන එක 199ක් හරියයි. හරිද? අපේ රටේ ડોක්ටර්ස්ලා දක්ෂයි කියන්නේ ඒකයි. හරිද? නිදහස් සෞඛ්‍යද හොඳ? මාසෙට ගාණක් ගෙවලා ඕනේ ගාණක් ක්ලේම් කරන්න පුළුවන් පෞද්ගලික සෞඛ්‍යද හොඳ? ළමයි කැන්සර්ස් කියන්නේ සාමාන්‍යයෙන් මේ රටවල වල මිනිස්සු වැඩි හරියක්ම මැරෙන්න මේ වෙනකොට ඉතුරු වෙලා තියෙන එක. මම අහුවා කැන්සර්ස් ගැන පට්ට කතාවක් මේ ළඟදී. හරිද? මිනිස්සු ඉස්සර මැරනලු මේ giving birth අම්මලා සමහරවිට ළමයා ඉපද ලබනකොට වෛද්‍ය විද්‍යාවේ නොදියුණු බව නිසා අම්මා මැරෙනවා. හරිද? සමහරවිට මිනිස්සුන්ට අපි හිතමු පාචනය හැදිලා බඩ ගිහිල්ලා මැරෙනවා. සමහරවිට කොවිඩ් හැදිලා කාලයක් මිනිස්සු මැරෙනවා. දැන් මැරෙන්නේ නැහැ ලේසි එකට. හරිද? සමහරවිට ඩෙන්ගු හැදිලා මැරෙනවා. හරිද? මැලේරියාව හැදිලා මැරෙනවා. කුරුළු උණු හැදිලා මැරෙනවා. අනම් මනම් හැදිලා මිනිස්සු මැරලා ළමයි දැන් මේ හැම ඩිසීස් එකකටම ඉමුනිටි එකක් මිනිස්සු බිල්ඩ් අප් කරගෙන තියෙනවා. හරිද? එකක් තමයි ස්වභාවිකව මිනිස්සු අතර ඉමුනිටි එකක් බිල්ඩ් අප් වෙලා තියෙනවා වෙන්න පුළුවන්. ඒකට තියෙනවා මම දන්නේ ඒකට කියන එක. හරිද? මේ කොමාරි බෙහෙත් නිර්මාණය කරලා තියෙනවා ඒව වළක්ව ගන්න පුළුවන් වෙන්නේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ කැන්සර්ස් වලට ඉස්සරත් ඔය වගේ ප්‍රමාණයක් මිනිස්සු මැරෙනවා දැනටත් ඔය වගේ ප්‍රමාණයක් මැරෙනවා. හැබැයි ඉස්සර වගේ දැන් අනිත් ඒවා හින්දා මිනිස්සු මැරෙන්නේ නැති හින්දා අපිට පේනවා දැන් නම් කැන්සර්ස් වලට තමයි මාර ගොඩක් කට්ටිය මැරෙන්නේ. ඔහොම එකක්ලු එන්නේ ඇත්තට. මිසක් ඉස්සරත් කැන්සර්ස් වලට ඔය ගානවල මැරුණේ දැනුත් එහෙමලු මහා ලොකු කැන්සර්ස් වල වැඩිවීමක් නැහැ කියලා කියන්නේ. හරිද? අනිත් ඒවත් එක්ක මිනිස්සු මැරෙන ප්‍රමාණය අඩු වෙලා හින්දා තමයිලු අරක සේලියන්ට් වෙලා අපිට පේන්නේ. කොහොම හරි අපි හැමෝගෙම කැන්සර් සෙල්ස් තියෙනවා. ඔයාගෙත් තියෙනවා, මගෙත් තියෙනවා. දැන් ඔන්න සර් පෞසිද්ධ වෙන කතා කියන්න එපා සර් අපේ හත්වතු පරම්පරාවේ එහෙම කවුරුත් ඉන්නව නැහැ කියලා එහෙම කියන්න එපා. අපි හැමෝගෙම තියෙනවා. හරිද? පැහැදිලි ගන්න දන්න විද්‍යාත්මක කාරණයක්. කලබල වෙන්න එපා, බය වෙන්න එපා. මේ ලොකු කේස් එකක් නැහැ. හරිද? පොඩි වැඩක් තියෙනවා. ආතල් එකේ චිල් එකේ අහන් ඉන්න තියෙන්නේ. හරිද? මේ අපේ සෙල්ස් ළමයි හැමතිස්සෙම මැරෙනවසා රීජනරේට් වෙනවනේ. ඊයේ හිටපු ඔයා නෙමෙයි අද ඉන්නේ. සමහරවිට අද ඉන්න ඔයා නෙමෙයි තව මාස අවුරුද්දකින් දැන් මේ බර්ත්ඩේ එකට ඉන්න මගේ තියෙන එක සෙල් එකක්වත් සමහරවිට ලබන බර්ත්ඩේ එක වෙද්දී නැහැ. නියපොතු වැවිලා මං කපලා දානවා. කොණ්ඩේ වැවිලා මං කපලා දානවා. ගිය පාර බර්ත්ඩේ එකට තිබ්බ කොණ්ඩේ ගහක්වත් මගේ මේ පාර බර්ත්ඩේ එකට නැහැ. කොල්ලෙක් නම් ඈ කෙල්ලෝ සාමාන්‍යයෙන් කොණ්ඩේ වවා ගන්නවනේ. හරිද? රයිට්. කියන එක ක්‍රමේ. හරිද? ළමයි සමහර සෙල්ස් අපේ ඇඟේ ජෙනරේට් වෙනවා යම්කිසි තැනකට අදාළ නැති යම් තැන්වල. ඇහැට ජෙනරේට් වෙන සෙල් එකට මොනව වෙන්න ඕනද? ඇහැට පෙනීම ඇති වෙන්න ඕනේ සෙල් එක නිසා. දිවට ජෙනරේට් වෙන සෙල් එක ගත්තාම දිවේ රස දැනෙන්න ඕනේ සෙල් එක නිසා. ප්‍රශ්නේ තියෙන්නේ දිවේ එන්න තියෙන සෙල් එකක් ඇහි ආවොත් එහෙම ඇහැට රස දැනෙන්න පටන් ගන්නවා මම නිකන් කියන්නේ. එයා Tamanට අදාළ නැති තැනකට තමයි ඉපදිලා තියෙන්නේ. මම කියන එක තේරෙන කට්ටිය උසන්නකෝ බලන්න. ඒවට කියනවා මියුටේෂන්ස් තියෙන සෙල්ස් කියලා. අපි කියනවා මියුටේෂන්ස් තියෙන සෙල්ස් කියලා. හරිද? හරි. එතකොට හරිද? ඇහෙන් රහ දැනෙන්න පටන් ගන්නවා, දිවෙන් පේන්න පටන් ගන්නවා. මිනිස් එහෙම වෙන්නේ නැහැ. හරිද? එහෙම වෙන්නේ නැහැ. මම නිකන් මේ කියන්නේ ඔයාලට මතක තියාගන්න ලේසි වෙයි. එතකොට දැන් සිද්ධිය තියෙන්නේ හරිද? දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවානේ මේ ඇහි සෙල්ස් ඔක්කොම ටික ඇහි ක්‍රියාකාරීත්වය සඳහා මූලික වෙලා වැඩ කරනවා. දිවේ සෙල්ස් ඔක්කොම ටික දිවේ ක්‍රියාකාරීත්වයට මූලික වෙලා වැඩ කරන නිසා ගැලපෙන්නේ නැති මියුටේටඩ් සෙල් එකක් කොහේ හරි තැනක ජෙනරේට් වෙච්ච ගමන් මොකක් හරි ජෙනටික් මොකක් හරි කේස් එකක් නිසා තමයි එහෙම වෙන්නේ. ඕනේ මිනිස්සෙක්ගේ වෙන එකක් ඒක. ජෙනරේට් වෙච්ච ගමන් අපේ නැචරල් ඉමුනිටි සිස්ටම් එකෙන් අර white blood cells කියලා જાතියක් තියෙන. සුදු වෑන් එකකින් ආවා වගේ ටක් ගාලා ඉවරලා white blood cells කට්ටිය ගොඩාක් ඇවිල්ලා යයියන් ඔයා ඔතෙන්ට ගැලපෙන්නේ නැහැ කියලා ඉවරලා එයාව එක්කයි යනවා. එයාව ඩිස්පෝස් කරන්න. ඊට පස්සේ ඌව මරලා ඉවරලා ඩිස්පෝස් කරනවා. අපි টয়ලට් යනකොට ඒකත් එක්ක යනවා එතකොට. ඒ වගේ මම අහලා තියෙනවා දවසකට හරියට දන්නේ නැහැ. කැන්සර් සෙල්ස් 32ක් විතර මිනිස්සෙක් 30ක් 32ක් හැදෙනවලු මිනිස්සෙක්. ඒ 30 32 අර සාමාන්‍ය මිනිසුන්ගේ ඉමුනිටි එකෙන් හැමදාම ඇඟේ තියෙන තැන් වල තියෙන ඒ අදාළ නැති මියුටේෂන් තියෙන සෙල්ස් ඔක්කොම අඳුනගෙන ගැලපෙන්නේ නැති සෙල්ස් අයින් කරනවලු. ඇඟේ මෙකැනිසම් එකක්. හරිද? දැන් ඔය අයින් කරන සිද්ධියේදී සමහරවිට අපි කන කෑම හින්දා අපිට නිින්ද අඩු හින්දා දැන් ඔය හිතන්න කම්පියුටර් එකක් වැඩ කරලා රත් වුණාට පස්සේ ඕෆ් කරලා තියන්න ඕන ටික වෙලාවක්. වාහනයක් ගමනක් ගිහලා ආවට පස්සේ ඕෆ් කරලා තිබ්බහම කූල් ඩවුන් වෙන්නේ. මිනිස්සෙකුත් දවසම වැඩ කරලා ඉවරලා හීට් එන්ජින්ස් නේ ළමයි අපි. හරිද? නිදියන්න ඕන අදාළ වෙලාව. එතකොට තමයි අපි කූල් ඩවුන් වෙන්නේ. එක දිගට පැය 48ක් විතර වැඩ ගන්න හොඳ නැහැ. හරිද? එතකොට සිද්ධිය තමයි අපි මේ විදිහට කූල් ඩවුන් වෙන අතරෙලු
ඔය කියන මෙකැනිසම් එක සිද්ධ වෙන්නේ. හරියට නිදාගත්තේ නැත්තම් සමහරවිට එදා දවසේ කැන්සර් සෙල්ස් ජෙනරේට් වෙච්ච ඒවා අයින් කරන්න විදියක් නැතුව යනවලු. ඔය විදිහට දීර්ඝ කාලීනව හරියට නිදියන්න නැතුව හිටියොත් එහෙම දිගට කැන්සර් සෙල් ජෙනරේට් වෙලා අන්තිමේට අර සුදුරුදුරාණු ඇවිල්ලා ඉවරලා යන් ඕගොල්ලෝ යයියන් කියලා කතා කරලා එකයි යන්න හදනකොට ඒගොල්ලෝ යන්න කැමති නැති මට්ටමටපත් වෙනවලු. ඒ කියන්නේ කැන්සර් සෙල් එකක් කියන්නේ ඊටාම මෙටබොලිසම් එකෙන් ඉහළ සෙල් එකක්. හරිද? මේ එයා ගත්තාම එයාට අනිත් සෙල්ස් වලට වඩා ගොඩාක් ශක්තිය ඕනේ. එයාට අනිත් සෙල්ස් වලට වඩා වේගෙන් වර්ධනය වෙන්න ඕනේ. තමන්ගේ වර්ගය බෝ කරගන්න ඕනේ. දැන් දිව ඇතුලේ ආපුවම හේ සෙල් එකක් ඌ බලනවා යපෝ හතර වටේ ඉන්න ඔක්කොම මට වඩා සෑහෙන වෙනස් සෙවුන් ටිකක් ඉන්නේ. මගේ જાතිය තව එකෙක් මං හදාගත්තා නම් හරියට ඌ ටක් ගාලා මල්ටිප්ලයි වෙලා තව එකෙක් හදනවා. උන් જાතිය 4 දෙනෙක් හදනවා 8 දෙනෙක් හදනවා 16ක් හදනවා. ටික වෙලාවක් ඇද්දි මොකද වෙන්නේ? අන්න දැන් උන්ගේ උණුත් ඉන්නවා අපේ උණුත් ඉන්නවා සුපිර කියලා හිතනවා. දිවට රස දැනෙන්න නැති වෙනවා පොඩ. දිවේ කැන්සර් එකක් එනවා. තේරෙනවද කතාව? රයිට්. ඔහොම තමයි වෙන්නේ වැඩේ. කොහොම හරි මේ එතකොට හරි දැන් සිද්ධිය තියෙන්නේ මම දන්න මට්ටමින් කිව්වේ. හරිද? ඔන්න හරි. අර කියන මෙකැනිසම් එකෙන් සුද්ධ කරන්නේ නැති වුනහම තමයි කැන්සර්ස් වර්ධනය වෙනවා කියලා කියන්නේ. හරිද? සමහරුන්ගේ එක හේතු මත ওই මෙකැනිසම් එක වැඩ කරන්නේ නැතු යනවලු කියලා මේ කියනවා ඉතින්. හරිද? අපි දන්නේ ඒක කොහොමද වෙන්නේ කියලා. මිනිස්සු තාම කැන්සර්ස් වලට බෙහෙත් හොයාගෙන නැහැ මම දන්න තරමට. හරිද? අවදානම අඩු කරගෙන ක්‍රම හොයාගෙන තියෙනවා. ස්ටේජ් 1 එකේ 2 එකේ අඳුරගත්තොත් වළක්ව ගන්න පුළුවන් ක්‍රම හොයාගෙන තියෙනවා. නමුත් බහුතරයක් කට්ටිය සමහරවිට නොදැනීම මේ එකෙන් ගැටලුකාරී තත්ත්වවලටපත් වෙනවා. හරි ඒක අපි පැත්තකින් තියමු. සෙන්සිටිව් කාරණා ටික. මේ PET scan machine එක ගත්තාම එයා කරන්නේ අර තමන්ගේ තියෙන මේ පොසිට්‍රෝන ඇඟ හැමතැනම විහිදුවල ඉවරලා එකෙන් රැස්ට් විහිදවන එකනේ. සාමාන්‍යයෙන් කැන්සර් එකක් වගේ තියෙන මිනිස්සුන්ට PET scan machine එකට දාලා ඉන්ජෙක්ෂන් එකක් දාලා දීපුවාම එයාගේ ළමයි කැන්සර් සෙල්ස් වල වර්ධනය සාමාන්‍ය සෙල්ස් වල වර්ධනයට වඩා වැඩියි. ඒ කියන්නේ තනකො පොඩි එකෙක් ගත්තොත් සතියක පොඩි එකෙක්. ඌ සතිය දෙකක් බලද්දි ඩබල් විතර වෙලා. දැන් ඔයා පන්ති යාළුවෙක් අද දකින්න එක ලබන සතිය වෙද්දි ඩබල් විතර වෙලා යනවාද? එහෙම වෙන්නේ නැහනේ. ඌ දැන් වර්ධනයෙන් උපරිමයට ඇවිල්ලා ඉවරලා ඉන්නේ. තව පොඩ්ඩක් ඌ ආයෙ ඊට වැඩිය වර්ධනය වෙන්නේ නැහනේ. පොඩ්ඩනේ වර්ධනය වෙන්නේ. පොඩ්ඩක් නිකන් මූණ චුට්ටක් නරක් වෙනවා ටිකක් අවුරුද්දක් යනකොට. හරිද? කොණ්ඩේ ටිකක් සුදු පාට වෙනවා. එහෙම පොඩි වෙනස්කම් වෙන්නේ මිනිසුන්ගේ. හරි? නමුත් අවුරුදු හිතන්නකෝ අවුරුදු 0 ඉඳන් අවුරුදු 1 දක්වා පට්ට වර්ධනයක් තියෙනවා. ඝාතීය වර්ධනයක්. ඊට පස්සේ චුට්ට අඩු වෙනවා. 1 ඉඳන් 5 දක්වා පොඩ්ඩයි. 5 ඉඳන් 10 දක්වා පොඩ්ඩයි. ඔහොම වර්ධනය අඩු වෙලා වර්ධනය වෙන්නේ නැති වුනහම මිනිස්සු මැරලා යනවා. ඉතින් මම හිතන්නේ එහෙමයි වෙනවා. මම දන්නේ නැහැ. හරිද? කොහොම හරි කැන්සර් සෙල් වල වර්ධන වේගය ඊට වැඩි. එතකොට අර පොසිට්‍රෝන වැඩි හරියක් එයා තමන් අවශෝෂ කරගෙන වැඩි හරියක් ශක්තිය භාවිතා කරලා ඉවරලා වැඩි හරියක් වේගෙන් මල්ටිප්ලයි වෙන්න හදන හින්දා මිනිසුන්ගේ කැන්සර්ස් තියෙන තැන් වලින් වැඩිපුර රැස් විහිදෙනවලු PET scan machine එකකින් බලද්දි. එතකොට ඇතුලේ කපන්නේ කරන්නේ නැතුව කැන්සර් එක තියෙන කොතනද කියලා හරියටම අදාළව අඳුරගෙන ලස්සනට ඒක කපලා ඉවරලා ගලවලා අයින් කරලා දාන්න පුළුවන්ලු. හරිද? ඒ අදාළ ඕගන් එකේ ඒ කොටස නැවත ඇවෙනවලු. එතකොට හරි සෙල්ස් වලින්. හරිද? එහෙම තමයි කියනවා මේ කැන්සර් එකක් ප්‍රිවෙන්ට් කරගන්න මෙන්න මේ PET scan machine එකකින් දක්වන දායකත්වය. හරිද? PET scan machine ගත්තම ලංකාවට ඉතා සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. PET scan එකක් කරන්නත් මං හිතන්නේ ලොකු වියදමක් යනවා ඇති. අපේ රටේ සෞඛ්‍ය වැඩ කරන්නේ නිදහස් සෞඛ්‍යයක් විදියට. කියන්නේ හැමෝම එකතුලා බදු ගෙවනවා ආණ්ඩුවට. බදු ගෙවපෙකින් ආණ්ඩුවෙන් කියනවා රයිට් ඕගොල්ලන්ට නිදහස් අධ්‍යාපනය නිදහස් සෞඛ්‍ය කියලා සේවා දෙකක් ආණ්ඩුවෙන් සපයනවා. ගුරුවරුන්ට අපි පඩි ගෙවන්නම්, ડોක්ටර්ස්ලට අපි පඩි ගෙවන්නම්, හොස්පිටල් සහ ඉස්කෝල අපි නඩත්තු කරන්නම්. ඕගොල්ලෝ කැමති කට්ටිය ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙන ගන්න, හොස්පිටල් ගිහිල්ලා බෙහෙත් ගන්න කියලා කියනවා අපේ රටේ මිනිස්සු. හරිද? ඒතර හැම මිනිස්සයාටම නිදහසේ මන් දන්නේ හැම මිනිස්සුන්ට නොමිලේ අධ්‍යාපනය ලබන්න හම්බ වෙනවා, නොමිලේ බෙහෙත් ගන්න හම්බ වෙනවා. හරිද? අපේ රටේ මෙකැනිසම් එකක් එක පට්ට. හරිද? ඔය මේ ඩිසීස් ඩයග්නොසිස් වලදී අපේ රටේ ඉතා අඩුයි ICT භාවිතා කරන එක. මම කියන එක තේරෙන කට්ටිය අවසන් බලන්න. ලංකාව වගේ රටවල් වල තොරතුරු හා sannivedana තාක්ෂණයේ භාවිතය ඉතා අඩුයි ඩිසීස් ඩයග්නොස් කරන්න. ඒ කියන්නේ අපේ රටවල මිනිස්සු දුප්පත් ළමයි. ප්‍රයිවට් හොස්පිටල් එකකට ගිහිල්ලා ඉවරලා ડોක්ටර් කෙනෙක් හම්බෙලා කොහොම හරි අඩු මුදලකින් තමන්ගේ වැඩේ ගොඩ දාගෙන තමයි මිනිස්සු හදන්නේ. එතකොට ડોක්ටර් කරන වැඩේ PET scan එකක් ගමු අපි, CT scan එකක් ගමු අපි, MRI එකක් ගමු අපි, X-ray එකක් ගමු. හරිද? අපි මේ ECG එකක් ගමු කියලා එකපාරට ලෙඩාට කියන්නේ නැතුව ඒකට වියදමක් යනවනේ. හරිද? මාසේ පඩියෙන් ඔය ඔක්කොම කරන්න බෑනේ මිනිස්සුන්ට. ડોක්ටර්ස්ලා කරන වැඩේ තමයි. රයිට් එහෙනම් අපි මේ ඉන්නකො බලන්න මහත්තයා කියලා ඉවරලා පොඩ්ඩක් අහනවා කොච්චර කල්ද දැන් ඕක උනේ ඔයාට වමනේ යන්න පටන් ගත්තේ කොයි කාලෙද කොයි හරියද රිදෙන්නේ කෝ බලන්න කියලා ඉවරලා අල්ලලා එහෙම බලනවා. සමහර ලාවට PET scan machine එකට පේන එක මිනිහට අල්ලපුවම අහු වෙනවා. එතකොට එයා ගෙස් කරනවා මෙතන තමයි අවුල තියෙන්නේ කියලා. හරිද? ගෙස් කරලා සමහරවිට ඔපරේෂන් එකක් කරලා ඉතින් ගලවලා අයින් කරනවා PET scan එකක් කරනවා. නැත්නම් එතකොට මේකට යන සමහරවිට ලක්ෂයක 50000ක මුදල ඉතුරු වෙනවා. CT scan එකක් කරන මුදල ඉතුරු වෙනවා. හරිද? මේ මොනවාද ECG එකක් ගන්න මුදල ඉතුරු වෙනවා. හරිද? අනිත් රටවල ඕක වෙන්නේ ඔහොම නෙමෙයි. හරිද? අනිත් රටවල් වල මිනිස්සු සෞඛ්‍යයට ගෙවනවා ඉන්ෂුරන්ස් ෆී එකක් මාසිකව.
එන උදාහරණයක් විදිහට ඩොලර් 100 ගානේ මාසෙකට ගෙවනවා අපි සෞඛ්‍ය වෙනුවෙන්. අපේ ගෙදර 4 දෙනා ඩොලර් 400ක් ගෙවනවා. ලක්ෂ 1.20ක් ගෙවනවා පඩියේ සෞඛ්‍යයට. හැමෝම ගෙවන්න ඕන කම්පල්සරි. හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් තියෙන්න ඕනේ. අපේ රටේ වාහනයක් පාරට දාන්න ඉන්ෂුරන්ස් එකක් තියෙන්න ඕනේද නැද්ද? තියෙන්න ඕනේ. නැත්තම් පොලිසියෙන් අල්ල ඉවරලා නඩු දාලා වාහනේ උසාවි දාන්න. ඉන්ෂුරන්ස් අතුව ගියා කියලා. අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අපේ රටේ මිනිස්සෙට අනිවාර්යෙන් හෙල්ත් ඉන්ෂුරන්ස් තියෙන්න ඕනේද? නෑ. වාහනේ හැප්පුණොත් නැවුල තියෙන මිනිස්සෙක් මැරුණට අවුලක් නෑ. මං කියන එක තේරෙන කට්ටිය අන්න ඒ වගේ තමයි අපේ රටේ වැඩේ සිද්ධ වෙන්නේ. කොහොමදනේ? අපේ රටේ වාහනයකට දෙන මේ මූලිකත්වයවත් මිනිස්සෙකුට දීලා නෑ කියලා කියනවා. හරිද? රයිට්. දැන් සිද්ධිය ඒ රටවල මිනිස්සු අර ඉන්ෂුරන්ස් ෆී එකක් ගෙවනවා. ඒ රටවල නිදහස් සෞඛ්‍යයක් නෑ. There is no free health. right? හැබැයි හොස්පිටල් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ හෙල්ත් ඉන්ෂුරන්ස් එකෙන් ඔයාලට යන ඕනේ බිලක් ක්ලේම් කරන්න. ඔයා මුළු ජීවිත කාලෙටම ඩොලර් 500යි වෙන්න පුළුවන් දීලා තියෙන්නේ. ඔයාට ඩොලර් ලක්ෂයක බිලක් ආව කියන්නකෝ හොස්පිටල් එකෙන් ඔයාගේ CT ස්කෑන් ડોක්ටර් ගියපු ගමන් කියනවා හරි ඔයාට මේ මොනවද ලෙඩේ තියෙන කියලා මට පේන්නේ නැහැනේ දැක්කම මම මිනිස්සෙක්නේ. ඔයා ගිහලා CT ස්කෑන් එක්කයි MRI එක්කයි හරිද ECG එක්කයි EEG එක්කයි අරකකුයි මේකකුයි ඔක්කොම අරන් එන්න රිපෝට් එක අරන් එන්න. අපි යනවා හොස්පිටල් එකේ තැන් තැන් වලට අදාළ තැන් වලට ගිහිල්ලා ඒ අදාළ සෙක්ෂන්ස් වලින් අදාළ රිපෝට් එක අරන් ඇවිල්ලා ડોක්ටර් මේසෙට තියාගෙන බලනවා රිපෝට් එක. ECG එකේ මෙතන අවුලක් තියෙනවා මේකේ අතන අවුලක් තියෙනවා මෙන්න ඔයාගේ මෙතන ගැට්ටක් තියෙනවා අපි ගැට්ට කපමු කියලා වෙලා ගැට කපන්නවා. හරි? ඉතින් මේ ડોක්ටර් බෙහෙත් දෙනවා. ඒ කියන්නේ ළමයි හරිද? ඒ රටවල් වල ડોක්ටර්ස්ලාට අර රිපෝට්ස් ටික දැක්කහම පේන දේ තියෙනවනේ. ඔයා අපේ රටේ ප්‍රයිවට් හොස්පිටල් එකකට ගියත් ওই වැඩේමයි ওই මෙකැනිසම් එකමයි තියෙන්නේ. ඔයා ගිහිල්ලා තියෙනවා නම් දන්නවා ඇති. හරිද? ඊට සුළු පිරිසක් මෙතන ඇති එහෙම ගිහිල්ලා තියෙන කට්ටිය. හරිද? හෙල්ත් ඉන්ෂුරන්ස් තියෙන උන් ඇති. ඒවා ක්ලේම් කරපු කට්ටිය ඇති. අම්මලා තාත්තලා ওই දේවල් එක්ක යෙදෙන කට්ටිය ඇති. මං හිතනවා එහෙම ඇති. ඔයාට යම් කිසි ආభాෂයක්. හරිද? මේ මොකද සිද්ධිය මේ හරිද හෙල්ත් ඉන්ෂුරන්ස් එකේ ක්ලේම් එකක් ගන්න පුළුවන් නිසා ලෝකේ ගන්න තියෙන ඔක්කොම රිපෝට් ටික අරගෙන හරියට තන බල්ල ඉවරලා ડોක්ටර් කියනවා මෙන්න මෙතන ඔයාගේ මෙතන අවුලක් තියෙනවා මේක කරලා අයින් කරපුවම වැඩේ හරි. අපේ රටේ ගෙස් කරන ડોක්ටර් ගෙස් කරන එක 99%ක් හරියයි. හරිද? අපේ රටේ ડોක්ටර්ස්ලා දක්ෂයි කියන්නේ ඒකයි. හරිද? ඒගොල්ලෝ ගෙස් කරලා කියන කතාව 99%ක් හරි. හරිද? එක සතියක් බෙහෙත් දීලා ඊළඟ සතිය විතර එදා සනීප වෙනවා ආයෙන්නේ නැහැ. ආය ආවොත් ડોක්ටර් කල්පනා කරනවා නෑ මං හිතපෙකට මෙහෙනම් වෙන මොකක් හරි පොඩි අවුලක් ඇත්තේ අන්න මාරු කරනවා. බැරි වුණොත් ඇඩ්මිට් කරනවා. බැරි වුණොත් ඔපරේෂන් කරනවා. ડોක්ටර් හදන ලෙඩාගේ සල්ලි ඉතුරු කරන්න. ડોක්ටර් හදන්නේ ආණ්ඩුවේ සල්ලි ඉතුරු කරන්න. අපේ රටේ මෙකැනිසම් වැඩ කරන්නේ එහෙම. අනිත් රටවල එහෙම නෙමෙයි. නිදහස් සෞඛ්‍ය කියලා එකක් නැහැ. මිනිස්සු හැමෝම ඉන්ෂුරන්ස් ගෙවනවා. හරිද? ඕනේ මිනිස්සෙක්ට ඕන වෙලාවක හොස්පිටල් එකට ගිහලා ඉන්ෂුරන්ස් එකෙන් ඕනේ ගාණක් ක්ලේම් කරගන්න පුළුවන්. එතකොට අපේ රටේ වගේ හරිද මගේ පුතාට වකුගඩුවක් බද්ධ කරන්න ලක්ෂ 25ක් යනවා අපිට දෙන්න කියලා වෙලා වාහන වලට අවිලා තට්ටු කරන පිරිසක් ඒ රටවල බිහි වෙන්නේ නැහැ. හරිද? අපේ රටේ නිදහස් සෞඛ්‍යෙන් මිනිස්සෙක් වෙනුවෙන් afford කරන ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය ඉක්මවා සමහර ඔපරේෂන්ස් කරන්න යනකොට ඒ ප්‍රමාණය ඉක්මවා සමහර බෙහෙත් හේත් දෙන්න යනකොට මිනිස්සුන්ට ගවර්න්මන්ට් හොස්පිටල් වලින් කියනවා අනේ මේ බෙහෙත නම් අපි ගාව නැහැ. රජයට මේක afford කරන්න අමාරුයි මේ වෙලාවේ. ඕක ගිහිල්ලා බෙහෙත එනකොට තව අවුරුද්දක් විතරයි. ඔයාලට පුළුවන් නම් මේ බෙහෙත එළියෙන් අරන් එන්න අපි මේක ඔයාලට ගහලා දෙන්නම්. එතකොට මිනිස්සු අපහසුතාවයටපත් වෙනවා මං කොහොමද රුපියල් ලක්ෂයක් දීලා මේ බෙහෙත ගන්න කියලා ඉවරලා. මං කියන කතාව තේරෙන කටිය සොන්න බලන්න. ඔන්න අපේ රටේ දුක්ඛිත තත්ත්වය. හරිද? ඔයා හිතන්නේ නිදහස් සෞඛ්‍යද හොඳ? මාසෙට ගාණක් ගෙවලා ඕනේ ගාණක් ක්ලේම් කරන්න පුළුවන් පෞද්ගලික සෞඛ්‍යද හොඳ? මොකද කියන්නේ? මම නම් කියන්නේ පෞද්ගලික සෞඛ්‍ය හොඳයි. දෙවෙනි එක හොඳයි. හරිද? දෙවෙනි එක හොඳයි. හරිද? ඒ රටවල් වල එහෙමයි. හරිද? පර්සනල් මේ ඉන්ෂුරන්ස් එකකට තමන් ගෙවලා තමන් සම්බන්ධයෙන් තමන් වග ගියා ගන්නවා. ඒ රටවල මිනිස්සු යන්නේ නැහැ මට මේ කිඩ්නියක් දාන්න ගාණක් මදි, ඔපරේෂන් ගන්න ගාණක් මදි, මට බෙහෙත ගන්න සල්ලි මදි. doesn't happen. හරි. අපේ රටේ තමයි වෙන්නේ. නරක තත්ත්වයක්. ડોක්ටර්ස්ලා වැඩ්ඩු. ඒක තමයි මේ සෞඛ්‍ය තියෙන්නේ මේ කාට. හරි. එකෙන්ම සැලියුට් කරන්න ඕන.